මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය කුමාර ඇලපාත. ප්‍රකාශය එදිරිවීර ගුණසේකර. සිසුන් 200ට අඩු පාසල් හෙට සිට යලි විවෘතයි. පාසල් වලට පැමිණ ඉගැන්වීම් කටයුතු වලට නිරත වන්නයි විෂය භාර අමාත්‍යවරයා ගුරු බෞතුන්ගෙන් ඉල්ලයි. ශ්‍රී ලංකා වියට්නාම ද්විපාර්ශ්වික සබඳතා වර්ධනය කර ගැනීම කෙරෙහි දෙරටේ අවධානය. අර්බුදකාරී වාතාවරණය හමුවේ ජනතාවට උපරිම සහන සැලසීමට රජයෙන් සැලසුම්. මහවැලි කලාපය තුළ කුෂ්කාර්මික කටයුතු සඳහා නවීන තාක්ෂණික සහාය ලබා ගැනේ. දිවයිනේ බොහෝ ප්‍රදේශවලට වැසි හෝ ගිගුරුම් සහිත වැසි. යුරෝපා සංගමයේ උද්දමනය 3.4% දක්වා ඉහළට. පන්දුවාර 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේ අයර්ලන්තයේ සහ ශ්‍රී ලංකාව අතර තරගය දැන් පැවැත්වේ. සිසුන් 200ට අඩු පාසල් හෙට විවෘත කිරීමට සියලු කටයුතු සූදානම් බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසයි. දරුවන්ට නිදහසේ අධ්‍යාපනය ලැබීමට හැකි පරිසරයක් ගොඩනැගීමට පියවරගෙන ඇත. ඒ සඳහා පාසල් පිරිසිදු කිරීම මෙන්ම ප්‍රතිසංස්කරණ කටයුතුද දෙමාපියන්ගේ සහභාගීත්වයෙන් සිදු කෙරෙමින් පවතී. පාසල් 3800ක් පමණ හෙට ආරම්භ කෙරේ. ගුරුවරුන් 3,50,000ක් පමණක් පාසල් වලට පැමිණීමට නියමිතව ඇත. මේ අතර අධ්‍යාපන අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ගුරුවරුන්ගෙන් ඉල්ලා සිටින්නේ පාසල් වලට පැමිණ ඉගැන්වීම් කටයුතු වල නිරත වන ලෙසයි. ගුරු විදුහල්පති වැටුප් ගැටලුව විසඳීමට ජනාධිපතිතුමා සහ අගමැතිතුමා උපරිමයෙන් කටයුතු කර ඇතැයිද ඇමතිවරයා සඳහන් කරයි. කැස්ස, සෙම්පතිශ්‍රාව, උණ වැනි රෝගාබාධ වලින් දරුවන් පෙළෙන්නේ නම් ඔවුන් පාසල් එවීමෙන් වළකින ලෙස අධ්‍යාපන අමාත්‍යාංශයේ අතිරේක ලේකම් LMD ධර්මසේන මහතා දැනුම් දෙයි. හෙට ආරම්භ කිරීමට නියමිත පාසල් සියල්ල විෂ බීජාණුකරණය කර තිබේ. දීප ව්‍යාප්ත සියලු පිරිවෙන් අධ්‍යාපන ආයතනවල අධ්‍යයන කටයුතු වලද හෙට ආරම්භයි. පසුගිය 14 වෙනිදා පිරිවෙන් කිහිපයක අධ්‍යාපන කටයුතු ආරම්භ කර තිබුණි. එම පිරිවෙන් සඳහා ගුරු සිසු දෙපාර්ශ්වයේම සහභාගී වූ බව වාර්තා වේ. මෙරට පවතින පිරිවෙන් බොහෝමයක් සිසුන් 200ට අඩු අධ්‍යාපන ආයතනයි. මේ වන විට සියලු පිරිවෙන් විෂ බීජහරණයට ලක් කර තිබේ. පසුගිය සමයේ ඒවාෙහි අධ්‍යාපන කටයුතු මාර්ගගතව ඉතා සාර්ථකව පැවැත් වූ බව රාජ්‍ය අමාත්‍ය විජිත බේරුගොඩ මහතා ජාතික ගුවන් විදුලියට පැවසීය. පාසල් යලි ආරම්භ කිරීමත් සමග යහපත් සෞඛ්‍ය පුරුදු දරුවන්ට පුරුදු කිරීම ඉතා වැදගත් බව සෞඛ්‍යාංශ පෙන්වා දෙයි. COVID-19 වෛරසය දරුවන්ට වැළඳුණු විට රෝග ලක්ෂණ පහළ නොවී තිබිය හැකිය. එබැවින් ඒ සම්බන්ධයෙන් උනන්දු වී තිබූ බව ශ්‍රී ලංකා පවුල් වෛද්‍ය විද්‍යා විශේෂඥ සංගමේ සභාපති විශේෂඥ වෛද්‍ය මල්කාන්ති ගල්හේන මහත්මිය පවසයි. නිදාංගත රෝග සහිත දරුවන් ආරක්ෂා කර ගැනීම විශේෂයෙන් වැදගත් වේ. දරුවන්ට කොවිඩ් රෝගයේ වැළදී සංකූලතා ඇති වූ අවස්ථා ලංකාවෙන්ද වාර්තා වී තිබේ. එබැවින් එන්නත ලබා ගැනීම අතිශයින් වැදගත්ය. එදින්දා කටයුතු සාමාන්‍ය පරිදි පවත්වාගෙන යමින් දරුවන්ට පාසල් ලැබීම දෙමාපියන්ගේ වගකීමක් බව ඇය පෙන්වා දෙයි. මුහුණු ආවරණය පැළඳීම, අත් සෝදා ගැනීම සහ දුරස්ථ භාවය රඳවා ගැනීම සහ අනවශ්‍ය අවස්ථාවල මුහුණ කට ඇල්ලීමෙන් වැළකී සිටීම වගේ දේවල් සහ එකට කෑම බීම ඉඳගෙන ලං වෙලා පුරුද්දක් අපි දැකලා තියෙනවා පාසල් වලදී ළමයි. ඒ වගේ දේවල් වලට දෙමව්පියෝ විශේෂයෙන් මේ අවධානම නිසා ඔවුන්ව තදින්ම ඒ සඳහා අවවාද කළ යුතුයි. ඒ නොකිරීමට සහ දරුවා රෝගයෙන් බේරා ගැනීම සඳහා විජලනය වළක්වා ගැනීම සඳහා දරුවාට අවශ්‍ය විදිහට දියර වර්ග ජලය හෝ වෙනත් පෝෂ්‍යමය දියර වර්ග මොනවා හරි දරුවාට අවශ්‍ය ප්‍රමාණයෙන් ලීටරයකට ආසන්න ප්‍රමාණයක් දරුවාට දෙන මේ බෝතලයකට දාලා ලෑස්ති කරලා යවන්න ඕනේ. ඒ විතරක් නෙවෙයි දරුවාව උනන්දු කරන්න ඕනේ විටින් විට ඒ දියර පානය කරන්න කියලා. නැත්නම් විජලනයේ මගින් මේ රෝගය ඉතාමත් ඉක්මනින් ශරීරගත වෙන්න පුළුවන්. එතකොට දෙවෙනි කාරණේ තමයි දරුවාට කියලා දෙන්න ඕනේ දරුවා රෝග වාහකයක් වෙනවා කියලා නොවරදීම සමාජයේ ආශ්‍රයයට ගියාම තවත් දරුවන් එක්ක එකතු වෙනකොට. අපි ඇත්තටම දරුවාට ඒ ගැන කියලා දුන්නොත් කොහොමද ඔහු වාහකෙක් වෙන්නේ? ඔහුට රෝග ලක්ෂණ වැඩි එන්නේ නැහැ දරුවා නිසා, ප්‍රතිශක්තිකරණය ඉහළ නිසා. නමුත් තවත් රෝගයේ තියෙන දරුවෙක්ගෙන් නොදැනීම මේ රෝගය ඔවුන්ට පැතිරෙන්න පුළුවන් කියන එක දරුවන්ට දෙන්න ඕනේ.
ශ්‍රී වියට්නාම තානාපති හෝතින් තාන් ට්‍රූක් මහත්මිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වෙයි. අර්ලීගා මන්ත්‍රයේදී අද පස්වරේ පැවති මෙම හමුවේදී ඉදිරි වර්ෂවලදී දෙරට අතර ද්විපාර්ශ්වික සම්බන්ධතා ඉහළ නංවා ගැනීම කෙරෙහි අවධානය යොමු කෙරින. ඒ සම්බන්ධයෙන් බොහෝ අවස්ථා ඇති බව සඳහන් කළ වියට්නාම තානාපතිනිය පෙන්වා දුන්නේ වියට්නාමෙන් ශ්‍රී ලංකාවට ආයෝජන අවස්ථා ආකර්ෂණය කර ගැනීමට බොහෝ හැකියාවක් පවතින බවයි. පසුගිය වසරේදී දෙරට අතර වෙළඳාමේ වටිනාකම ඇමරිකානු ඩොලර් මිලියන 300 ඉක්ම විය. ආයෝජනවලට අමතරව දෙරට අතර බෞද්ධ සම්බන්ධතා වැඩිදියුණු කිරීම සඳහා උනන්දු වන බවද ඇය සඳහන් කළාය. එම යෝජනාව සම්බන්ධයෙන් එකඟත්වය පළ කරන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඓතිහාසික බෞද්ධ උරුමය පදනම් කරගනිමින් දෙරටේ ජනතාවට වැදගත් වන අයුරින් අන්‍යෝන්‍ය සම්බන්ධතා තහවුරු කළ හැකි බව පෙන්වා දුන්නේය. වියට්නාම බෞද්ධ විහාරස්ථානයක් ශ්‍රී ලංකාවේ ස්ථාපිත කිරීම හා දෙරටේ ආගමික නායකයන් සහ සිසුන් අතර අත්තිනි හුමාරු වැඩසටහන් පවත්වාගෙන යාම පිළිබඳව මෙහිදී අවධානය යොමු කෙරින. සංචාරක ක්ෂේත්‍රය තුළ පවතින ගැටලු නිරාකරණය කිරීමට රජයේ අවධානය යොමු ඇත. ජාත්‍යන්තරය තුළ මෙරට සංචාරක ක්ෂේත්‍රය කෙරෙහි පවතින්නේ ඉහළ ජනප්‍රියත්වයකි. ගෝලීය වසංගත තත්ත්වය තුළ සංචාරක ක්ෂේත්‍රයට මෙන්ම අංශ ගණනාවකට දැඩි බලපෑම එල්ල වෙයි. ආර්ථික අර්බුද රැසක් නිර්මාණය වූයේ කොරෝනා ව්‍යාප්තිය ගෝලීය වසංගතයක් බවට පත්වීමත් සමගය. ඒ නිසා ගෝලීය ප්‍රජාව දැඩි අපහසුතාවකට පත්ව තිබේ. මෙය ශ්‍රී ලංකාවට පමණක් බලපාන කරුණක් නොවේ. පවතින අර්බුදකාරී වාතාවරණය හමුවේ වුවද ජනතාවට උපරිම සහන සැලසීමට රජයේ බලාපොරොත්තු වන බව අමාත්‍ය ඩලස් අලාපිරු මහතා ප්‍රකාශ කරයි. ආණ්ඩුවක් විතර ලෝකේ හැම ආණ්ඩුවක්ම තාම දියුණු රාජ්‍ය පද්ධතියේ ඉඳලා මේ කොවිඩ් වසංගත තත්ත්වයේ හේතුවෙන් දැඩි පීඩාකාරී කොන්දේසිත් එක්ක තමයි හැම ආණ්ඩුවක්ම රාජ්‍ය පාලනය ගෙනියන්නේ. දුර්මිණ දකින්න ඇති බරිස් ජොන්සන් මහා බ්‍රිතාන්‍යයේ අගමැතිතුමා පවා ෆුඩ් ක්‍රයිසිස් එකක් ගැන ආහාර අර්බුදයක් ගැන බලශක්ති අර්බුදයක් පිළිබඳව පුරෝකථනයන් කළා තිබුණා. ඇමරිකා එක්සත් ජනපදයේ ඔබ දකින්න ඇති යාචකයන්ගේ සංඛ්‍යාව ඉතිහාසයේ කවදාවත් නැතුව මිලියන ඉක්මලා ගිහිලා තිබුණා. අගෝස්තු මාසයේ අවසාන වෙනකොට ලක්ෂ 11ක් යාචකයන් ඉතිහාසයේ පළවෙනි වතාවට ලෝකෙ දියුණුම ආර්ථිකය කියලා කියන රටේ. ඒ නිසා හැම ආණ්ඩුවක්ම හැම රජයක්ම විශාල ආර්ථික අවපාතයකට මුහුණ දීලා ඉන්නවා. ඒතර මේක ආණ්ඩුවක් මුහුණ දෙන අර්බුදය පුරවැසියන් තේරුම් ගන්නට ඕනේ. ඒ වගේම පුරවැසියන් මුහුණ දෙන අර්බුදය පුරවැසියන් ඊටාම පීඩාකාරීව ඉන්නේ. ඊටාම පීඩාකාරී සාධක ඔස්සේ ඉන්නේ. ඒ පුරවැසියන් මුහුණ දෙන අර්බුදය ආණ්ඩුවක් තේරුම් ගන්නට ඕනේ. මෙන්න මේ දෙක සමපාත වන මොහොත තමයි අපි දෙපාර්ශ්වයට යම් කිසි ආකාරයක අස්වැසිල්ලක් ලැබෙන්නේ. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. කොවිඩ් ආසාදිත පුද්ගලයෝ 442ක් අලුතින් හඳුනා ගැනීමයි. ඒ සමග මෙරටින් වාර්තා වී ඇති සමස්ත ආසාදිත සංඛ්‍යාව 5,33,208ක් දක්වා ඉහළ ගොස් තිබේ. කොවිඩ් වෛරසය ආසාදිතව ප්‍රතිකාර ලබමින් සිටි තවත් පුද්ගලයෝ 360 දෙනෙක් සම්පූර්ණ සුවය ලබා රෝහල් සහ ප්‍රතිකාර මධ්‍යස්ථානවලින් අද පිටව ගියහ. ඒ සමගම මෙරට සම්පූර්ණ සුවය ලැබූ කොවිඩ් ආසාදිතයන්ගේ සංඛ්‍යාව 4,93,674ක් දක්වා ඉහළ ගියේය. මේ අතර තවත් කොවිඩ් ආසාදිත මරණ 18ක් ඊයේ සිදු වූ බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කර ඇතැයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. මහවැලි කලාපය තුළ කෘෂිකාර්මික කටයුතු නවීකරණය උදෙසා තාක්ෂණික සහාය ලබා ගැනීම. ඒ අනුව ගම ස්මාර්ට් ඩිජිටල් කරන වැඩසටහන ක්‍රියාවට නැංවීමට සැලසුම් කර ඇති බව එම ව්‍යාපෘතිය නිර්මාතෘ විද්‍යුත් කෘෂිකාර්මික විශේෂඥ බන්දුල නිශ්ශංක මහතා පවසයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයට අනුව මේ ක්‍රියාත්මක කෙරේ. ලබන මාසයේ වන විට ආරම්භ කිරීමට නියමිත මෙම ව්‍යාපෘතිය සඳහා වැය වනු ඇති බවට ගණන් බලා ඇති මුදල රුපියල් මිලියන 800කි. යුරෝපා සංගමයේ ඒ සඳහා මුදල් ආධාර සපයයි. මේ සම්බන්ධයෙන් වැඩිදුරටත් අදහස් දක්වන බන්දුල නිශ්ශංක මහතා ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්මේ තියෙනවා ස්මාර්ට් නේෂන්. ඒ කියන්නේ සුහුරු ජාතියක් කියන මේකත් වඩා ගොඩක් පුළුල් සංකල්පයක් තමයි එතුමාගේ සෞභාග්‍ය දැක්මේ තියෙන්නේ. ඒකේ ඇත්තටම එක්තරා කොටසක් කියලා කියන්න පුළුවන් ගම ස්මාර්ට්. ඒ කියන්නේ සුහුරු ගම්මානය කියන එක. මේ වැඩසටහන ලංකාවේ කලාප තුනක මොරගහ කන්ද, පළව සහ මහවැලි කලාපේ නියම ව්‍යාපෘතියක් විදිහට තමයි පවත්වාගෙන යන්නේ. ගිය අවුරුද්දේ ජුනි මාසයේ ජනාධිපති කාර්යසාධක බලකායෙන් තමත් එහෙම නැත්නම්
කෘෂිකාර්මික කටයුතු නවීකරණය සඳහා වූ තාක්ෂණික සහාය කියන ව්‍යාපෘතියට කෘෂිකර්ම ශාස්ත්‍රයේ අලෙවිකරණය සහ තාක්ෂණය වමාර කිරීම ඩිජිටල් කරණයට එහෙම නැත්නම් අන්තර්ජාලය පාවිච්චි කරලා කරන්න පුළුවන්ද කියලා සොයා බැලීමක් කරන්න කියලා. මේකේ අවසාන ඉලක්කය වෙන්නේ ඇත්තටම මේ ගම්මානවල ඉන්න සියලුම ගොවීන් තමන්ගේ කෘෂි නිෂ්පාදන අමතර වැඩකට නැති අතරමැදියන් හරහා කුණු කොල්ලෙට විකුණන එක නවත්තලා ඊතරම් අඩු අතරමැදියන් සංඛ්‍යාවකින් වැඩි මිලකට විකුණ ගන්න අවස්ථාව සලසන එක. ඒකට තමයි මේ පහසුකම අපි හැදුවේ. ඊට අමතරව රජයේ විශේෂ තාක්ෂණික වැඩසටහන් ගොවීන් අතරට ගෙනියන්නත් අපි මේක පාවිච්චි කරනවා. ගම ස්මාර්ට් ව්‍යාපෘතිය හරහා කෘෂි නිෂ්පාදනය මගින් අතරමැදි වෙළඳුන් අනවශ්‍ය ලෙස ලාභ ඉපයීම නවතිනු ඇති බව මාධ්‍ය අධ්‍යක්ෂ වසන්ත දුග්ගන්නාරාල මහතා පවසයි. ගොවි ජනතාවට තම නිෂ්පාදන සඳහා වැඩි මිලක් ලබා ගැනීමටත් පාරිභෝගිකයාට සාධාරණ මිලකට එම නිෂ්පාදන මිලදී ගැනීමටත් මෙමගින් අවස්ථාව සැලසෙන බව හෙතෙම පෙන්වා දෙයි. විතන පාලනය කිරීම ගොවියා අතේ නෙමෙයි තියෙන්නේ. ඒ නිසා වෙනත් බාහිර කට්ටියට අනුව උන්ට වැඩ කරන්න වෙලා තියෙන්නේ. ඒ නිසා අපි ස්මාර්ට් ෆෝන් එකකින් තමන්ගේ ගොවිතැන අලවිය කාලගුණය උපදේශ සියලුම දේවල් තියෙන වැඩපිළිවෙලක් තමයි මේ ගම ස්මාර්ට් කියන එක ශ්‍රී ලංකා මහවැලි අධිකාරියත් TAMAP ව්‍යාපෘතියත් එකතු වෙලා කරන්නේ. TAMAP කියන්නේ යුරෝපා හවුල ආධාර සපයන ආයතනයක්. එහි පූර්ණ ආධාරයත් තමයි අපි මේක කරන්නේ. ගොවියා අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකකින් තමන් වගා කරන්න පෙර අලවි කියලා තියන්න පුළුවන් ඕනම් භාණ්ඩය. එහෙම නැත්නම් තමන්ගේ භාණ්ඩය අලෙවි කරන්න ඕන වුණාම ඒ Tamanටම එක කරගන්න පුළුවන් ගනුදෙනු කරන හොයාගන්න එක. සියලු ආයතන එකහුව කළ කරන වැඩ පිළිවෙලක් තමයි මේ ගම ස්මාර්ට් කියන වැඩ පිළිවෙල. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ආනයනය කරන ලද නැනෝ නයිට්‍රජන් දියර පොහොර තොගය අම්පාර දිස්ත්‍රික්කයේ පොහොර අවශ්‍යතාව සඳහා යොදා ගැනී. ආනයනය කිරීමට නියමිත ඉතිරි පොහොර තොගය නැව් මාර්ගයෙන් ගෙනීමට නියමිතයි. සෙසු දිස්ත්‍රික්ක සඳහාද මෙම නැනෝ නයිට්‍රජන් දියර පොහොර ඉදිරියේදී බෙදා හැරීමට සැලසුම් කර ඇත. පරිසර හිතකාමී විශේෂිත පොහොර වර්ගයක් ලෙස සැලකෙන මෙම දියර පොහොර පාංශු ජලයේ ද්‍රාවණීය නොවී ඍජුවම ශාකවලට අවශෝෂණය කර ගනී. එබැවින් පොහොරවල අන්තර්ගත මූලද්‍රව්‍ය පානීය ජල මූලාශ්‍ර හා මුසු නොවේ. ඒ හේතුවෙන් වකුගඩු රෝග වැනි විවිධ රෝගී තත්ත්වයන් ඇතිවීමේ අවදානම පහවයයි. මෙම නැනෝ නයිට්‍රජන් දියර පොහොර බෙදා හැරීම සම්බන්ධයෙන් ජාතික ගුවන් විදුලියට අදහස් පළ කරන ගොවි ජන සංවර්ධන කොමසාරිස් ජෙනරාල් AMHL අබේරත්න මහතා ආනයන දියර පොහොර ලීටර් 25000ක ප්‍රමාණයක් ලැබිලා තියෙනවා අපේ පොහොර සමාගම් දෙකට. මේ සමාගම් දෙක අද දවසේ සහ හෙට දවසේ අපේ මධ්‍යස්ථාන වලට බෙදා හරින්න වැඩසටහන සකස් කරලා තියෙනවා. විශේෂයෙන් අම්පාර, මඩකලපුව, ත්‍රිකුඩාමලය, යාපනය, කිලිනොච්චි, මුලතිව්, අනුරාධපුර, පොළොන්නරුව, කුරුණෑගල යන දිස්ත්‍රික්කවල තමයි මූලික වශයෙන් දැන් අහස් දියෙන් වගා කරන ඒවා සහ සුළු පරිමාණ ජලාශ වලින් වගා කරන ඉඩම් වගා කරලා තියෙන්නේ. ඒක නිසා අපි පළමු අධීර වශයෙන් මෙන්න මේ දිස්ත්‍රික්ක වලට මේ 25000 බෙදා දෙන්න කටයුතු කරනවා. ඒත් එක්කම ඉදිරි දින කිහිපය තුළ ලැබෙන ප්‍රමාණයන් දිගින් දිගට බෙදා හැරීම වැඩසටහන සකස් කරලා තියෙනවා. අනෙකුත් දිස්ත්‍රික්ක වලටත් ඒ ආකාරයෙන්ම බෙදා දීමට කටයුතු සැලසුම් කරලා තියෙනවා. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්‍රියාව. සත්‍ය හඬ අවධානය පිණිසයි. රෝග ලක්ෂණ පෙන්නුම් නොකරන කොයිඩ් ආසාදිතයන් බොහෝ පිරිසක් සමාජය තුළ සිටිය හැකි බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදයේ ලේකම් වෛද්‍ය කමල් ඒ පෙරේරා මහතා පවසයි. කොයිඩ් වසංගතය සම්බන්ධයෙන් ජනතාව අවධානය ගිලිහී ගොස් තිබේ. රට තුළ ජනතාවගේ සංචරණයන් ඉතා නිදහස්ව සිදුවන බව නිරීක්ෂණය වෙයි. එන්නත් කරන හේතුවෙන් බොහෝ විට රෝග ලක්ෂණ පෙන්වීම අඩු වී ඇත. එම නිසා සමාජය තුළ ජීවත් වෙන ආසාදිතයන් හඳුනා ගැනීම ගැටලුවකි. වෛරසය පැතිරීම පාලනය කිරීම සඳහා ජනතාව සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය කිරීම අනිවාර්ය වෙයි. පවතින තත්ත්වය පිළිබඳව රටවැසි සියලු දෙනා අවධානයෙන් කටයුතු කළ යුතු බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදයද අවධාරණය කරයි. මේ රටේ සමස්ත පුරවැසියන්ගේ විශේෂ අවධානයටයි. විදෙස් පුවත් යුරෝපා සංගමයට අයත් රටවල ගෑස් මිල තවදුරටත් ඉහළයයි. ගෑස් කනමීටර් 1000ක් සඳහා අද වාර්තා වූ මිල ඇමරිකානු ඩොලර් 1150කි. අද වෙළඳපොළ ආරම්භයේදී පමණක් ගෑස් මිල 5%කින් වර්ධනය විය.
මේ අතර යුරෝපා රටවල උද්දමනයේද පසුගිය මාසයේදී 3.4% දක්වා වර්ධනය වී ඇති බව යුරෝචැට් ඒජන්සිය අද වාර්තා කළේය. එම වාර්තාවට අනුව පසුගිය අගෝස්තු මාසයේදී එම රටවල උද්දමනය 3% විය. මෙවැනි තත්ත්වයක් වාර්තා වී ඇත්තේ 2008 ලෝක ආර්ථික අර්බුද අවස්ථාවෙන් පසු පළමු වරටයි. මෙය අපේක්ෂා කළ හැකි තත්ත්වයක් බව ආර්ථික විශ්ලේෂකයෝ පෙන්වා දෙති. කොවිඩ් වසංගතයෙන් පීඩාවට පත්ව ඇති ආර්ථිකය නගා සිටුවීම සඳහා පුද්ගලයන්ට සහ ආයතනවලට සහනාධාර ලබා දීම මෙම තත්ත්වය ඇතිවීමට හේතුවක් බව ඔවුන්ගේ අදහසයි. තුන්වන රටකට එරෙහිව ඇෆ්ගනිස්තාන භූමිය භාවිත නොකරන්නයි රුසියාව ඇෆ්ගනිස්තාන පාලකයන්ට දැනුම් දෙයි. ප්‍රධාන වශයෙන් මධ්‍යම ආසියාවේ අසල්වැසි රටවලට එරෙහි නොවිය යුතු බව රුසියානු විදේශ අමාත්‍ය සෙර්ගෙයි ලාව්රොව් ඇෆ්ගනිස්තානයේ පිළිබඳ සමුළු වාරය විවෘත කරමින් සඳහන් කළේය. කෙසේ වෙතත් ඇෆ්ගනිස්තානය තුළ ස්ථිරසාමය ගොඩනැගීම අද දිනේද වැඩි වැදගත්කමක උසුලන බව ඔහු එහිදී පැවසීය. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. කොළඹ 7 හෙක්ටර් කොබ්බෑකඩුව මාවත ප්‍රදේශයේ ඉදිකරන ලද නිල නිවස රාජ්‍ය නිලධාරී නිවාස සංකීර්ණය පසුගියදා අමාත්‍ය ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරින. කොළඹ කැප්පටිපොළ මාවතයේදී වූ සමුළු නිවාසවලින් පසු ඉදිකරන ලද පළමු රාජ්‍ය නිලධාරී නිවාස සංකීර්ණය මේ වශයෙන් සැලකේ. මහල් 6කින් සහ නිවාස ඒකක 40කින් සමන්විත මෙම ව්‍යාපෘතිය සඳහා වැය කර ඇති මුදල රුපියල් මිලියන 921කි. ක්‍රීඩා පුවත්. පන්දුවාර 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේ ශ්‍රී ලංකාව සහ අයර්ලන්තය අතර මූලික වටේ තරගය අබුඩාබිදී දැන් පැවැත්වේ. කාසිය වාසයේ දිනු අයර්ලන්තයේ මුලින් පන්දුවට පහර දීමේ අවස්ථාව ශ්‍රී ලංකාවට ලබා දුන්නේය. ඒ අනුව පන්දුවට පහර දෙමින් සිටින ශ්‍රී ලංකා කණ්ඩායම මීට සුළු මොහොතකට පෙර පන්දුවාර 18ක් අවසානයේ කඩුළු 4කට ලකුණු 150ක් ලබා සිටියේය. මේ අතර නෙදර්ලන්ත කණ්ඩායමට එරෙහිව අබුඩාබිදී අද පැවති මූලික වටේ තරගය කඩුළු 6කින් ජය ගැනීමට නැමීබියානු කණ්ඩායම සමත් විය. පළමුවෙන් පන්දුවට පහර දුන් නෙදර්ලන්ත කණ්ඩායම නියමිත පන්දුවාර 20 තුලදී කඩුළු 4කට රැස් කර ලකුණු සංඛ්‍යාව 164කි. පිරිතුරු ඉනිම ක්‍රීඩා කළ නැමීබියාව පන්දුවාර 19කදී කඩුළු 4ක් ලැබී ලකුණු 166ක් ලබා තරගයේ ජයගත්තේය. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. මේ වසරේ ආරම්භයේ සිට සැප්තැම්බර් මාසය දක්වා කාලය තුළ ඇමරිකානු ඩොලර් මිලියන 101කට අධික සංචාරක ආයෝජන අනුමැතිය සඳහා ඉදිරිපත් වී ඇතැයි රජය කියයි. ඒ අතරින් ඩොලර් මිලියන 92කට වැඩි සංචාරක ආයෝජන අනුමත වී තිබේ. එම කාලය තුළ ඉදිරිපත් වූ ආයෝජන සංඛ්‍යාව 33කි. ඒ අතරින් 22කට අනුමැතිය ලැබී තිබේ. විනෝදාස්වාදයේ පදනම් කරගත් උද්‍යානය, කේබල් කාර් ව්‍යාපෘති, පාවෙන ආපනශාලා සහ දියයට කලාකාර ආදී ව්‍යාපෘති ඒ අතර වෙන බව අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා පවසයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. NSB ස්වර්ණ ජයන්තිය වෙනුවෙන් සුපිරි ජයග්‍රාහකයාට රන් පවුන් 50ක්, දෙවැනි ජයග්‍රාහකින් 10 දෙනාට ස්කූටර්, දෙවැනි ජයග්‍රාහකින් 10 දෙනාට iPhone, සිව්වැනි ජයග්‍රාහකින් 29 දෙනාට මවුන්ටන් බයික් 2021 ඔක්තෝබර් 1 වෙනිදා සිට 2022 සැප්තැම්බර් 30 දක්වා NSB U Trust හා අවමය මාසිකව ඇමරිකානු ඩොලර් 100ක් හෝ ඊට සමාන ඕනෑම විදේශ මුදලක් මාස 6ක් නොකඩවා එවන්න. ආර්ථික පුවත් ආවරණය ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් ප්‍රතිපත්ති උපදේශ කමිටුව යලි පිහිටුවා තිබේ. නව කමිටුවට පෞද්ගලික අංශයේ ව්‍යාපාරික ක්ෂේත්‍රයේ සහ අධ්‍යාපන ක්ෂේත්‍රයේ පෙවීනියෝ 12 දෙනෙක් ඇතුළත් වෙති. ශ්‍රී ලංකා මහ බැංකුවේ හිටපු නියෝජ්‍ය අධිපති සහ ශ්‍රී ලංකා සුරුගුම්පත් විනිමය කමිෂන් සභාවේ සමාජික සුනිල් ලංකාතිලක මහතා කමිටුවේ සභාපතිත්වයේ දරයි. මෙම කමිටුව ස්ථාපිත කර ඇත්තේ පසුගිය 5 වෙනිදා සිට බලපැවැත්වෙන පරිදි බව මහ බැංකුව කියයි.
සුනිල් අයියා අලුත් ලොරියකුත් අරගෙන හරි ගියින් වගේ. හරි ගියේ හරි තැනට ගිය හින්දා මල්ලි LOLC එකෙන් ලීසින් කරේ. මාත් හරියන්න කියලා හරි තැනටම යන්න ඕනේ. LOLC ෆයිනෑන්ස් හරියන්න හරිම තැන. වැඩි විස්තර සඳහා 0115 715 555 අමතන්න. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙනෙන්නේ ඩයලොග් සහ අධ්‍යාපන අමාත්‍යාංශය එක්ව හඳුන්වා දෙන නැනස මොබයිල් ඇප් එක මගින් එක ශ්‍රේණියේ සිට අපොස උසස් පෙළ දක්වා සෙසුන්ට ඔන්ලයින් ඉගෙන ගන්න අවස්ථාවක්. විෂය නිර්දේශය තුළ ඇතුළත් සියලුම පාඩම් සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි භාෂා ත්‍රිත්වයෙන්ම වීඩියෝ පාඩම්ද සහිතයි. දැන් ඔබේ දරුවාට ඔබේ මොබයිල් එකෙන් සබ්ස්ක්‍රිප්ෂන් ගාස්තු නැතිව පහසුවෙන් ඉගෙනුම් කටයුතු වල නිරත වීමට අදම Google Play Store, App Store, Huawei Store හෝ Windows හරහා නැනස මොබයිල් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩයලොග් අනාගතය ආදායි. දිවයිනේ බොහෝ ප්‍රදේශවල වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බව කාල්කුණු විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. මධ්‍යම සවර්කමුව උතුරු මැද වයඹ සහ ඌව පළාත්වල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100 ඉක්මවන තද වැසි ඇතිවිය හැකිය. බස්නාහිර සහ දකුණු වෙරළබඩ ප්‍රදේශවල උදෑසන කාලයේදී වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව දෙපාර්තමේන්තුව සඳහන් කරයි. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකිය. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යලි සිරස්තල. සිසුන් 200ට අඩු පාසල් හෙට සිට යලි විවෘතයි. පාසල් වලට පැමිණ ඉගැන්වීම් කටයුතු වලට නිරත වන්නයි විෂය භාර අමාත්‍යවරයා ගුරු බෞතුන්ගෙන් ඉල්ලයි. ශ්‍රී ලංකා වියට්නාම ද්විපාර්ශ්වික සම්බන්ධතා වර්ධනය කර ගැනීම කෙරෙහි දෙරටේ අවධානය. අර්බුදකාරී වාතාවරණය හමුවේ ජනතාවට උපරිම සහන සැලසීමට රජයෙන් සැලසුම්. මහවැලි කලාපය තුළ කුෂිකාර්මික කටයුතු සඳහා නවීන තාක්ෂණික සහාය ලබා ගැනීම. දිවයිනේ බොහෝ ප්‍රදේශවලට වැසි හෝ ගිගුරුම් සහිත වැසි. යුරෝපා සංගමයේ උද්දමනය 3.4% දක්වා ඉහළට. පන්දුවාර 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේ අයර්ලන්තය සහ ශ්‍රී ලංකාව අතර තර්කය දැන් අබුඩාබිදී. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය හෙට උදෑසන 6ට බලාපොරොත්තු වන්න.